अन्नलक्ष्मी म्यांगी सितंबर मासे पलापल सह गति लक्षण में राजयोग इदनाकारे कन्यालक्ष्मी हिमियो राशि चक्र हायवेन्न तमाई कन्यालक्ष्मी वशें हनुन्वन्ने पहानक सह वीकरल मिथ्या दैत टकेन नवकिन गमंगन्ना स्त्री रूपे किन तमाई में कन्यालक्ष्मी संकेतवत् वेन्ने कन्यालक्ष्मी स्त्री राशियक उत्तर राशियक पृथ्वी राशियक उबे राशियक वंदर राशियक दीर्घ राशियक गेनेट वेटेनो सामान्य प्रमाण वड़ा तरम उस क्रमवत मुहुना खा नला तले किन हेबी इकमन गमने न्यूत खटखंडकुत देह लक्षण वशेन यदन तत्व तमय की अन्नती है ज्ञान कारक बुद्ध अधिपति बविन कन्यालक्ष्य नुपन्न इगनीमट कैमत्त है किया बाले योदवनव अवबोध कर गनी में है किया व इतापहासुई पोतपति में विनत्यमक दान्ना आयकुगेंग वो दासा देने के ने बुद्धि वार्धने कर यानी इमट करने अलग नहीं मिल समाप्त बिनो तमा यमत देने का तर अहंकार विन्य समारु लक नहीं मिल देने का तम ओलु इधमेन वने सहज जनु में जय युक्ताई पृथ्वी राशि अभ्यविंग गे दोरो वासस्थान इडकडम मलटा आशावा कुनंदुवा दक्कनव वातुपिति वगा किरीमट एमगी मिलमुदल उपया गनीमट बलापुरुत्तु वेनव गेदर उप कारण पोतपात लियेगिली आदि क्रमानुकूल पिरिवेलकट तबा गनीमट परिहरण किरीमट पेलमेन्ने कन्यालक्ष्मी हिमिया इन कन्यालक्ष्मी हिमियांगे राजयोगे यदेन आकारय तीलगट सधान करनव कन्यालक्ष्मी हिमियांगे राजयोगे यदेन्ने ईश्वर राम की अन्नम मम कन्यालक्ष्मी हिमियांगे केंद्रे हाय අට හය හත අට යන රාශිවල මොන විදියට හරි බුද්ධ ගුරු සිකුරු තැන්පත් වෙලා ඉන්නවනම් එයාට ලග්නාදී යෝගය කියන එක පිහිටනවා. එහෙම නැත්නම් උපත්ය චන්ද්‍රය හිටපු රාශිය එක කියලා ඊට පස්සේ ඊළඟ රාශිය දෙක කියලා ගණගෙන යනකොට චන්ද්‍රයෙන් හය හත අටේ වම් පැත පැත්තට ගණින්නේ ඔන්න ඔබට දැනගන්න පුළුවන් හයට හතට අටට බුද්ධ ගුරු සිකුරු जनाधिपति महिंद राजपक्ष लग्नादि योगे चंद्रादि योगे देख मे एक समान पल देन मे योगे पल विपाक आज्ञादायक अधिपति वरे अमति के अगमति वरे जनाधिपति वरे एकाधिपति एकाधिपति वरे ओगे अनादि वशे मंत्री वरे गामक विधान्य क्वत्तिनो की लता में संधान में ये वाके में केंद्रे में कान्य अलग नहीं मियांगे साक्षेश्वर बाले रावि सांधु राहु केतु नेतु अनेकों ग्रहायो पद्देना साक्षेश्वर विलात एम्पत्ति में केंद्र स्थान वाले पंच महाराजोग पहने ने गिनवा सक्सेस वेन्ने कोहुमद कियला बालमु एग्रहाय पास देना कन्या लक्ने तो बुद्ध कन्या वेनं उन्न बद्र पंच महाराजोगे इरे पास से गुरु ग्रहाया धनुराशि हतर वेन्ने ना वाम पैतर गानी ने कियला मंकी हुआ इतना तो ये ना गुरु अंश पंच महाराजोगे मीन राशि हत्या सिखुर उच्च वीमें कन्या लक्ष्मी अंत हेदे नवा मालवी पंच महाराज योगे मेतन अपिकियमु गुरु ग्रह गुरु सिखुर इधन मेहटिया गियला इतने राजयोग देख में एक सरेट पेन नगिन मम्मी कथा करें साक्षेश बाले हिटिया में मेतन गुरु इतरा गणिने सिखुर उच्च विला उच्च भीमें राजोगे मेनम किया मेतन गुरु साक्षेस मेतन मीन राशि इतन गुरु हंस पंच महाराजोगे है देनो आय मिथुन दसवैन बुद्ध तेमपत्ति मतुली भद्र पंच महाराजोगे पेन नगेनो इति कन्या लक्ष्मी अंत भो विलावट राजयोग
තුනක් පැන නැගීමට ඉඩ තියෙනවා ඒ උපදින කාල සීමාවල් අනුව උච්ච බලෙන් රාජෝගයක් හැදෙනවන් නම් බුධ ග්‍රහය මෙතන කන්‍යාවේ උච්චයි සිකුරු උච්චයි එතන රාජෝග දෙකක් හැදෙනවා කන්‍යා ලග්න හිමියන්ට උච්ච බලෙන් හැදෙන රාජෝග දෙක එහෙමයි අර බුද්ධ කන්‍යාවට සක්ශේෂයි උච්චයි දෙකම නිසා තමයි මම අර විදියට රාජෝග විග්‍රහ කළේ ඊට පස්සේ නීච මංග රාජෝගය හැදෙන නීච ග්‍රහයක සමග උච්ච ග්‍රහයක් තැම්පත් වීමෙන් ඒකට රවි සඳු දෙන්න ඇතුළත් වෙනවා මම කිව්වා ඒකට රාහු කේතු ඇතුළත් වෙන්නේ නැහැ කියලා ඒතකොට කන්‍යාවට බුධ උච්චයි සිකුරු නීචයි ඒතකොට නීච මංග රාජෝගයක් හැදෙනවා කන්‍යා ලග්න හිමියන්ට බුධ සිකුරු තැම්පත් වීමෙන් සංයෝග වීමෙන් ලග්නේ දෙවැන්නේ සනි තුලා රාශියට උච්ච වීමෙන් රවි නීච වීමෙන් හැදෙනවා මෙතන ඊළඟ නීච භංග රාජෝගය මකර රාශියේ පස්වැන්නේ කුජ උච්චයි ගුරු නීච වීමෙන් හැදෙනවා ඊළඟට නීච භංග රාජෝගය මීන රාශියේ හත්වැන්නේ සිකුරු උච්ච වෙලා බුධ නීච වෙලා මීන රාශියට හත්වැන්නේ නීච භංග රාජෝගයක් හැදෙනවා මේෂ රාශියේ අටවැන්නේ රවි උච්ච වෙලා සනිත් එක්ක සනි නීච වෙනවා මේසෙට අටවැන්නේ නීච මංග රාජෝගයක් හැදෙනවා රවි සනි එකට ඉන්නවන කටක රාශියේ ගුරු උච්ච වෙලා 11 වෙන්නේ කුජ සමග ඉන්නවන එතනත් හැදෙනවා නීච මංග රාජෝගය මේ විදිහට නීච මංග රාජෝගය හැදෙන ආකාර 6ක් ක්‍රම 6කට හැදෙන්න පුළුවන් කන්‍යා ලග්න හිමියන්ගේ ඉතින් මේකෙන් කන්‍යා ලග්න හිමියන්ගේ නීච භංග රාජෝගේ තිබ්බ කෙනෙක් තමයි ඔබාමා කියන්නේ ඇමරිකාවේ දෙවරක් ජනාධිපති තුරය දරු විපරිත රාජෝගය කියන්නේ ජේ.ආර්. ජයවර්ධනටයි චන්ද්‍රිකාටයි තිබ්බ රාජෝග නොසිතූ සුබඵල දෙන රාජෝගය ඒක හැදෙන්නේ කේන්දරේ 6 8 12 කියන දුෂ්ට ස්ථානාධිපතියෝ මේ 6 8 12 මොන විදියට තැම්පත් වුණත් ඒක එනවා තනි තනිය දෙන්නේ එක රාජයක කෙනෙක් තනිරායි 6 8 12 නම් ඉන්නේ තුන් දෙනාම මොන විදියෙන් හරි ඒක විපරිත රාජයක නොසිතූ සුබඵල දෙන එකක් ඒක මේ විදියට තමයි රාජෝග හැදෙන්නේ ඊළඟට පංච මහරජු ළඟට ගොඩාක් දෙවණියට බල සම්පන්න රාජෝගයක් ඇටියට මේ චණ්ඩ ගුරුගෙන් හැදෙනවා ගජකේසරි රාජෝගය ඉතින් චණ්ඩ ගුරු දෙන්න සංයෝග වෙලා ඉන්නවනම් කේන්දරේ කුබොණ රාශියක වුණත් ඒක ගජකේසරි රාජෝගය. ඉතින් මේ දෙන්න සම සස්තෝම ඉන්නවනම් ඒකත් ගජකේසරි රාජෝගය. ඒක කොහොමද පිටන්නේ ගුරු ගුරුයි සඳුයි 1ට 7 සඳු එකේ ඉඳෙද්දි ගුරු අතේ ගුරු එකේ ඉඳෙද්දි සඳු අතේ මො දෙන්න මාරු කරගෙන මොන විදියට හිටියත් ඒක යදෙනවා 1 7 2 8 3 9 4 10 5 11 12 6 ඒ විදියට ගුරු චන්ද ඉන්නවා නම් ගුරු සඳු මූණට මූණ සස්සම දුෂ්ටියෙන් ඒක තමයි ගජකේසී රාජෝගේ කියන්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේනට ඒක තිබ්බා බිල් ක්ලින්ටන්ට තිබ්බා 6 මාසෙ බණ්ඩාරනායක මරුණා පස්සේ 6 මාසෙ මේ රටේ අගමැති දුරේ දරු ආචාර්ය විජයනන්ද දහනායකට තිබ්බා වර්තමාන විපක්ෂ නායක මහත්මයාට තියෙන්නේ සජිත්ත තියෙන්නේ මේ ගජකේසරි රාජෝගේ. ඉතින් ඔන්න ඒ රාජෝගේ පැනනගෙන කාලේ මම සඳහන් කරේ දැන් කන්‍යා ලග්න හිමියන්ගේ සැම්පත්තම මාසේ පලාපල ගැන කතා කරොත් ගෝචර ගමනේ තියෙන්නේ මෙන්න මෙහෙම තුලා රාශියේ සනී ඉන්නවා දෙවැන්නේ උච්ච රාශියේ ගුරු ඉන්නවා තුන්වැන්නේ නෑ මේෂ රාශියේ නෑ ඉන්නේ සනි මේ දවස්වල මේ කන්‍යා ලග්න හිමියන්ගේ කුම්භ රාශිය 6 වෙන්නේ තමයි සෙනසුරු ගමන් කරන්නේ. එතකොට කන්‍යා ලග්න හිමියන්ට මේ අවස්ථාවේ බොහෝ විට
උපපල ප්‍රදානය කරන්නේ මේ බුද්දයි සිකුරුයි කියන ග්‍රහයෝ දෙන්න. ඒ දෙන්නගේ තත්ත්වයන් අනුව තමයි අපි මේ තොරතුරු පවසන්න ඕනේ. එහෙම බැලුවොත් සිංහ රාශියේ 12 වෙනේ තමයි රවි බුද ඉන්නේ. එතකොට රවි සිංහ රාශියේ ඉන්නවා කියන්නේ උපේන්ද්‍ර යෝගය පැන නගිනවා මේ වෙලාවේ. ඒක කියන්න ඕනේ විශේෂයෙන්. සෙනසුරු මහා දසා ගත කරන අයට අත මේ වෙලාවේ මහා දසා තුලසා ගත කරන කන්‍යාලක්න හිමියෝ ඉන්නවා නම් බොහෝ සුබඵල හම්බ වෙනවා. ඒක කියන්න ඕන විශේෂයෙන්. කටක රාශියේ 11 වෙනි බුද්ධ ගමන් කරන නිසා ගෝචර ගමනේ බුද මහා දසා අතුරු දසා ගත කරන කන්‍යාලක්න හිමියන්ටත් සුබඵල අත් වෙනවා. ඊළඟට සිකුරු ග්‍රහය ඉන්නේ කටක රාශියේ. ඒ අයටත් මහා දසා අතුරු දසා තියෙනවනම් සුබඵල අත් වෙනවා කියලා පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. ඒක විශේෂයෙන් කියන්න ඕන. එතකොට රවි බුද ඉන්නේ සිංහ රාශියේ 12 වෙනි බුදකේ 12 වෙනි බුද ග්‍රහය සුබඵල දෙන නිසා එතනත් අපි බුදගේ මහා දසා තුරුසා ලබන අයට මේ මාසේ හොඳයි කියලා සැප්තැම්බර් මාසේ හොඳයි කියලා පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යෙන්ම සිකුරුයි සෙනසුරුගේ මහා දසා තුරුසා ලබා තියෙන අයට ආදිසි ධනලාභ ලොතරැයි වාසනා මැණික් සම්පත රැකියාවේ උසස් වීම ඇති කරනවා කියන එක පෙන්වා දෙනවා. ලබන මාසේ 30 වෙනිදා සෙනසුරු රාහු අත්යන්නට පැමිණීමට නියමිතයි කන්‍යාලග්න හිමියන්ගේ. එහෙම ග්‍රහ පීඨෙමකුත් තියෙනවා ලබන මාසේ. කොහොම කරත් මේ මං කියපු අයට බෙලඳ ව්‍යාපාර කරන අයට දියුණුව ඇති වෙනවා. ඒක 2025 වෙනකම්ම චාන්ස් එකක් තියෙනවා කන්‍යාලක් නිහිමියන්ට සෙනසුරුගේ. මම මාසිකව හැම මාසෙම වෙන වෙනම කියනවා. ඉතින් ග්‍රහයෝ වක්‍ර වෙනවා, නිවෘත වෙනවා, ඒ වගේ දේවල් ඇති වෙනවා. වක්‍ර වෙලා ඉන්නේ නොවැම්බර් 5 වෙනිදාන් පස්සේ ගොඩක් කන්‍යාලක් නිහිමියන්ට ඒ සුබඵල ත්‍රීව වෙන මට්ටමකටපත් වෙනවා. මෙන්න මේ ආකාරයට අද දවසේ කන්‍යාලක් නිහිමියන්ගේ සැප්තැම්බර් මාසේ පලාපල විස්තරය අවසන් කරනවා. තෙරුවන් සරණයි.